අපිට දැනුම් තැන අපිම හදමු රට මගින් පටන් ගමු මම මං MSC ලෝරන්ස් රාජික සේවකරු වශයෙන් මං සේවය කරන අවුරුදු 25 30 අතර කාලයක් මම වෙන්දිසි ලංගල සියලුම ඉස්තර මා ලංකා පුරාම දන්නා හොඳින් අපි අධිකරණයට පවයි බව මම දැනුවත් කරලා තියෙනවා अंबकोटे की प्रदेश महात्म आप संपत् महत्या कथा करके लक्ष विशीन एस्टिमेट हेदु तम ये आसाने व्यापार कटिंद वैडिन वैद्युम कर विद्युत बल मंडल पणते संपूर्ण औट आसन्न मीट आरसी एंपियर हेट लबादेन मीट आरसी आसन तन ट्रांसफर स्थापित इतला ये अरमून ओंट ओंट लक्ष गुदल तमाइ मे विशी लक्ष्य दौट ट्रांसफर अक्ला बागें तमाइ मे विद्युत बल मंडे निर्धारित कल तीन निर्धारित तमाइ एक प्लानिंग इंजीनियर के कमर्शियल इंजीनियर के दिन ये दिन तमाइ मे देवल करें तमाइ मे लक्ष विशी मे लक्ष विशी मे एस्टिमेट कल तीन दिदा शिशु देखे मेवेन एस्टिमेट आई आई अलूत करो मे अद अदर बाल को आसन्न वेनो नमूद मे मे अतल इन मे निवास इन आयट मेते बागे गेवा हदल बागट हदल गुड़ बागट हदल बड़ा समारंगल कुली गेवा इन मे मे मीस एन सभी मेकट पड़ी मे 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 वागे तव देवल तीन मे गोल्ला हेमेम के वी गणने के अड़ते नीति तीन समार कुड़ा गेवा मेघुला सापु संकीर्ण आकार एस्टिमेट कर सापु संकीर्ण कोलम तीन सापु संकीर्ण तमाइ ग्रामी ग्रामीय पारकट के वी गणने कर समार मे मे ये पेद पादे पारे इंडम तीन अके पोल तो मीन मे फल मे एलू कड़े अद्दीना ये गोल्लाक कोलम सुप्री गण एस्टिमेट हदल तीन इक गिदर कट लक्ष हतरा मे इट वस ये हतर के हुआ आयत तो उंगे पनास अभी लक्ष इतकोटे ये इधंका हयाती पहलती लक्ष हतलिस्टा महाजन उपयोग कम से सभा तेतर पेमीनिया ओंटे किसी महाजन उपयोग कम से सभा निलधारी ओ के लिए विधि बल बन पेतम कथा के लिए पारिभोगिक पेतर तीन दिशा पेतर नहीं ओंट महाजन उपयोग से निदारे मेघन किसी में तेरमा दाने ओं मे मे गण हदन आकार दाने मे गण क्रण क्रम दाने मिल गण तो दाने अभी इच्छर दुर्गन गिहल ये विधि बल मंडल निदारे अनुमत कर अभी अंतिम सली लक्ष तल मीटर एक सीधा अडम गाने अने लक्ष विषय कत्ते अन्या मेकुल दिखेपोट तड़ी गा लक्ष अतल केवेम तवत्न तीन वार्य फूल इमियान गोड खील और हाईकड़ लाइट गंड बड़ा इतने लक्ष तिस्पाक एस्टिमेट तीन लक्ष दाटक मे मे निलधारी ओम एक विद्युधिकारी इतने मणि मेनेजेंट विद्युधिकारी उपूल खील ओ लक्ष दाटक अरगने अल्प इडमे एस्टिमेट अन प्रतिमा लक्ष दाटक इक अव्य मेमेन इला मे ऑडिट ऑडिटिंग ये बल्ला लक्ष दाटक लक्ष दाटक अद्वे अनेक्कीना लाइट आ लक्ष दाट नोदेना लाइट दी मे ये इधम मे अवरदाह लक्ष दाटक अलुतना दाने अलुतना की मे परने गेवनक इन कीर इट वास ये सिद्धि परने कर्फदे सद्दन चुटे अलू तेना सली लक्ष धातु दम यार लक्ष तीस अरे धातु दाट मेकटे इट वास इतने पड़ी अरगले अग्या इतने अरगले अरे लक्ष धातु इकना दिन नाइक इट वास लक्ष धातु दुना दर लक्ष तीस पेना दम आया लक्ष हेट पहा और पहाती आईसने लक्ष दाटकुरा आय दैत लक्ष हेट पहा इतनी अर मिनट मसेल महत्ते मांग बला इत दुपत् मिनसा बागेट आईसने गुडत्तीनो इवागे तम मेगल मे तब अभी इधम तापेसरा लाइट गंड तापेसरा मीटर हाइक रही मेगल टाटा इंजिना के दागने ये पाड़ दिंदोनी मैं वायरिंग करने के ना पेत्तक
දහට 15000ක් දෙන්න ඕනේ. ඉතින් ඉතින් මේ විදුලිබල මණ්ඩලයේ පාරිභෝගික සේවා මැදිස්ත්‍රාත් තියෙනවා. ඒගොල්ලන්ට ගිහිල්ලා එහෙම කිව්වන් පස්සේ ඒගොල්ලන් දෙනා ලිස්ට් එකක්. මේ ලිස්ට් එකේ ඉන්න අය දෙන. මොකද මේ ලිස්ට් එකේ ඉන්නේ විදුලිබල මණ්ඩලයේ අයගේ යාළුවෝ. ඒ කියන්නේ විදුලිබල මණ්ඩලයේ විශ්‍රාමික ඉංජිනේරුවෝ. ඔවුන් ඉතින් අහන ඉතින් නැත්නම් ලයිට් දෙන්නේ නැහැ මේ ඉංජිනේරුවා අසංගත නැත. ඊට පස්සේ ආ කෝල් එකක් දීලා තමයි අහන්නේ. නම්බර් දුන්නාම කෝල් එකක් දීලා අහනකො දැන් වයර් එක හයි කරලා දර ඔක්කොම හයි කරලා තියෙන කෝ. ඊට පස්සේ එයා ලියුමක් දෙනවා. අසංකල ලියුමක් දෙනවා ගිහිල්ලා දෙන්න කියලා. ලියුම ගන්න ඕන 15000ක් දෙන්න ඕනේ. ඒතකොට මේ මේවම විශ්‍රාම ගිහිල්ලත් උන්ට ගන්න මුදලක් හදා ගන්නවා. ඇත්තටම වයරින් කාර්යය පැත්තක මේ කොහෙවත් නැවෙන්නේ කෝල් එකක් දාලා අහලා 15000ක් ගුට දෙන්න ඕනේ. ඒක හැම හැම පාරිභෝගික සේවා මධ්‍යස්ථානක මේක තියෙනවා. මේ ඉස්සරහත් ඇති ඒක ක්‍රමේ. හැම තැනම මේක ඒක අවලංගු වෙන්න ඕනේ. නැත්නම් අර ගිනිය ගයක් හදලා ගේට්ටෝ මීටර හයි කරලා දෙන්න කොහොම 15000ක් ගන්න ඕනේ. කවුරුවත් නැහැ. අවයින් කරන එක පැත්තක. ඒව තමයි මාෆිය. එතකොට ඒ වගේම තමයි මේ මෑතක ඉඳලාම මේගොල්ලන් එස්ටිමේට් කරන එක ඉතාමත් අධිකයි. දැන් ඔය බස්නායර දකුණ ඒ කියන්නේ කෝට්ටේ ප්‍රදේශය. ඒගොල්ලන් මායින් වලට කුඩා පාරවල මායින් වලට 9500 කණු දාන විශාල කණු මේ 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 වෙනතුරුත් සමහරක් ස්ථාන පාර වංගු ගන්න බැ මේ පාරේ ලොකු කණුවක් හිටවනේ. ලංකාවේ ඒක නැහැ. ලංකාවේ මේ මෙහි තිබුණ හම්බන්තොට එහෙම ඒක හම්බන්තොට මම ඒක නැති කළා. ඊට පස්සේ කුඩා කණුවක් කිනු. නමුත් තාම බස් නායර දකුණේ එහෙම විදිහම තියෙනවා. විශාල කණුවක් හිටවනේ. දැන් මේ දැන් අපිට තියෙන කණු දෙකක් ගලවන්න දැන් මම හොකන්දරෙන් ඒක ඉල්ලීමක් කරන්නකො ගල්ලා දෙන්නම් කියලා මේ මහත්මයා අසල් මහත්තයාට දන්නවා. ඉතින් ඒ වගේ වංචනික දේවල් තමයි සිද්ධ වෙන්නේ. ඒ වගේම දැන් ඔය ඇම්පියර් 60 කියලා ගත්තාම මේ වෙන්දේසි ඉඩම් වල මේ මම කියන අඹ කොටේ විතරක් නෙමෙයි ලංකාව පුරාම තියෙනවා වෙන්දේසි ඉඩම් වලට ළඟට අර ඇම්පියර් 60 ලයින් එකක් දීලා තිබුණා නම් කෙලින්ම වෙන්දේසි කරුගෙන් තමයි සල්ලි ගන්න. දැන් මේ වෙනකොට 2019 ඔක්තෝබර් මාසේ 30 වෙනිදා ගේපු සල්ලි එස්ටිමේට් එකක් ගෙවලා තියෙනවා 148ක්. අදටත් ලයිස් නැහැ. මේ මෙහෙම හොතෙත් නැහැ ඒකට ලයිස්. ඒ කියන්නේ පාර දිගේ 33000 ලයින් එකක් ගෙනියන්න තියෙනවා මීටර 9600ක් වුණා. ඒතර 300 නෑ 600ක් වුණා. ඒකට කණ්ඩායමක් ගෙවල් කීපයක් කැමති නෑ. ඉතින් කැමති නැත්නම් ඒක ප්‍රාදේශීය ලේකම් පුළුවන් නෑ. නියෝගයන්නිකුත් කරන්න වහම ඒ ගස් ටික පාර්ට් නැමෙලා තියෙන ගස් ටික කපලා පාර්ට් ලයින් කරලා දෙන්න. ඊට පස්සේ ඒගොල්ලන් දැන් මේනකොට එස්ටිමේට් හදලා තියලා කෝටි එකහමාරක් විතර. කෝටි එකහමාරට වැඩි. කොටි කමාර දැන් ගිය සති මේ සති දෙකකට ඉතින් ඒකත් ගෙවන්න සිද්ධ වෙනවා. දැන් 148ක් ගෙවලා තව කෝටි කමාරක් ගෙවන්න. තව දැන් එතකොට 2019 11 වෙනි මාසේ 30 වෙනිදා ගිය සල්ලි. දැන් ආයි කෝටි කමාරට වැඩි. දැන් මේ මේ ඔය කෝටි කමාරට වැඩි. 1.7ක් විතර. ඉස්සෙල්ලා තිබුණා 2,83,00,000. ඊට පස්සේ ආයි මේ සැරේට ආයි අඩු කරලා 1,60,00,000 වෙන්න ඕන. 182 දෙන්නෙක් එතන තවත් ඉඩමක් තිබුණා. ඒ කියන්නේ එයත් එක්ක එකතු වෙලා ඒගොල්ලන් ගෙව්වා ඒක. ඉතින් මේ මේ මෙහෙම මේ විදුලිබල් මණ්ඩලයේ නිලධාරීන්ට මීටර 600ක් ගෙනියන්න බෑනේ. අඩි 30ක විතර පාරක් පල්ල. ඕ ඒ වගේ තව තියෙනවා. මේ වගේ ගොඩාක් විශාලයි. ඉතින් මේ අඩු ගානේ දැන් මේ මේගොල්ලන් මේ ක්‍රප් අර මේ කෝටි ගාන ගෙවන්න කිව්ව එකද වෙන්දේසිද මං කතා. වෙන්දේසි ගෙවල් කීපයක් තියෙන හදලා ඒක ඇතුලේ කෑලි 63ක් තියෙනවා. දැන් ළඟ දැන් ඒ කෑලි 63 තිබ්බව දැන් පවතින ට්‍රාන්ස්ෆෝර්මේ මීටර කිලෝමීටරට තියෙනවා 900ට තියෙනවා මේ 63ක්. ඔව්. ඉතින් 63 දැන් 20ක් 15ක් විතර ගෙවල් හදලා මේ එනකොට ස්ථිර පදිංචි 4 දෙනෙක් ඉන්නවා. ඒ දෙන 4 දෙනා අර තියෙන හැමදාම ඒගොල්ලන්ට ලයිස් නැහැ. ඉතින් අන්දකාර හැමදාම යනවා. ඉතින් විදුලිබල මණ්ඩලයට ඒක ප්‍රාදේශීය ලේකම්වරයා හරි එතන ලේකම්වරයෙක් ඉන්නේ. එයාගේ අඩුපාඩු ඒ කියන්නේ මහජන උපයෝග කොමිෂන් සභාවට දැනුවත් කරලා ඒ ගස් ටික කපන්න පුළුවන් පාරට නැමිලා තියෙන්නේ. ඉතින් අඩි 30 කතර පාර ගැමුණු මාවත කියලා මේ කුරුණෑගල ගැමුණු මාවත මල් කඩුවා ගැමුණු මාවත. ඉතින් ඔච්චර තියෙන අවුරුදු කීයද? දැන් තව එකක් තියෙනවා මේ මාතලේ පාර එකක්. ඒක දැන් අවුරුදු දෙකහමාරක් විතර සල්ලි ගෙවලා ඒකෙත් අර මම කියනා වගේ මේ එම්පියර 60 ලයින් එකක් දීලා තියෙනවා. ඊට පස්සේ වෙන්දේසිකාරයේ කුඩා වෙන්දේසිකාරයේ කැරි 22 විතර වෙන්දේසි ඉදමක් කරා. ඉතින් ඒකෙන් සල්ලි අය කරලා නමුත් අර පාර දිගේ ඒ තරම් ලයින් එක ගිනියන්න දෙන්නේ නැහැ. අවුරුදු එකහමාරකට වැඩි. දැන් අර මිනිස්සු ලයිට් නැ account එක විතරක් හිටවල තියෙන වත්ත ඇතුලේ. ඉතින් මේ මිනිස්සු දැන් වත්ත ඇතුලේ ලයින් එකේ account එක හිටවලා වයර කදින්නේ නැහැ. අර ලයින් එක ගිනියන්න දෙන්නේ නැහැ. ඇති එයාට ඒ ලයින් එක ගිනියන්න ඕනේ මීට 600 ට්‍රාන්ස්ෆෝර් එක තියෙනවා. මේ මේ මාපියාව කරන්නේ විදුලිබල මණ්ඩලයේ GM
ජීඑම් සහ ඒජීඑම්ලා ඒජීඑම්ලා හතර දෙනෙක් ඉන්න. ඒ ඒජීඑම්ලා හතර දෙනා මම කියන හැම දෙයක් එයා දන්නවා. මේ තරම් සමහර දැන් ඔය ඒජීඑම් හතර ඒජීඑම් කෙනෙක් ඉන්නවා. ධම්මික මහත්තයා කියලා එයා ගම්පහ උතුර හිටියේ. බස්නාහිර පැළ උතුර හිටියා. එයා කිසි දවසක සමහරක් මේ ඉඩම් වල තියෙන කෑලි 205 800යි තියෙන ට්‍රාන්ස්ෆෝරෙන් තමයි එයා දෙනවා. ආයේ අමුතු ට්‍රාන්ස්ෆෝර් ගහන්නේ නැහැ. දැන් මේ ඉන්නේ දැන් ආයේ ඩීජීඑම් කෙනෙක් වයඹ පළවෙනියා කරන්නේ මේ මීටර් 300ට ට්‍රාන්ස්ෆෝර් අදිනවා. එතකොට මේක වියදමයි ලයින් එක නැහැ. ඉඩම් ඇතුළට ලයින් එක ගන්නවා. ගේ පර්චස් 15 ගන්න මට මේ ඉඩම් ඉස්සර ලයින් යනවා. පර්ච් එක මේ හැමදේම යන්නේ පර්ච් එකට අයිති වෙනවා. සමහරක් වෙලාවට මෙහෙම දෙයක්ත් වෙනවා. මේ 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 අඹකොටේක වෙච්ච ඒ සිද්ධිය නම් මම කියන්නම්. එයා කෑලි පර්ච් එක 35000 පොඩි ගණන් වලට එක්කේ මම දැන කොළඹින් අරමෙන් අවට මිනිස්සු ගත්තේ ඇතුළ ගම්මානක ගොඩක් ඇතුළක. ඉතින් කිලෝමීටර් 7ක් විතර තියෙනවා ප්‍රධාන පාරට එන්න. පොඩි පාරක් තාම කාපට්ටක් දාලා නැහැ. ඊයේ පෙරේ තමයි කාපට් දාන්න පටන් ගන්න තියෙනවා. ඉතින් මෙයා විකුණනකොට මේ ඉදමේ මේ 2022 21 විකුණනකොට තමයි මේ පර්ච් එකට ලක්ෂ 5ක් 6ක් යයි කියලා මතේට තමයි යා මේ ඉඩම් කෑලි දීලා තියෙන. මොකද සමහරක් අය ඉඩම් කෑලි ඉල්ලනකොට කියනවනේ අපිට අඩුව ටිකක් හොයලා දෙන්න කියලා. එතකොට ඒ වගේ අපේ ඇඩ්‍රස් ගත්තාම යායට දැනුවත් දෙන්න මේ අඩුවට තියෙන කියලා. ඉතින් ඒ වගේ ප්‍රශ්න තමයි තියෙන්නේ. මේක මේක අනිවාර්යෙන් එදා ලක්ෂ 22යි අද එහෙම ඉල්ලුවා ලක්ෂ 29යි එදා 2022 ඉතින් අද ඉල්ලුවා මෙයා මේක කෝටියකට දෙනවා. කෝටියක් විතර කියලා. ඉතින් තවත් ලයින් ඒ වගේ අසීමිත ගණන් හදන්නේ පුඩි ගණන් නෙමෙයි හදන්නේ. ඒ වයඹ 1 2 ඒ දේ අනිවාර්යෙන් කියන සමහර ඔය බස්නාහිර උතර දැන් අර ඩීජම් ගේ අනිත් එක්කෙනා ඇවිල්ලා ඉන්නවා. එයාලා ඇච්චර ගණන් ගන්නේ සමහරක් එයාලත් වැරදි වැඩ කරනවා. සමහර කෝටි ගණන් ගිල්ලනවා. කෑලි 50යි තියෙන්නේ සමහර එස්ටිමේට් එකක් තියෙන 2 කෝටි 2 දස ලක්ෂයයි කෑලි 50යි තියෙන්නේ. එතකොට මේ මනුස්සයා ලක්ෂ 8ක් විතර ඕනේ අඩුව ඇතුළේ තියෙන දුර තියෙන්නේ මීට 400යි 200 තියෙන්නේ 400 හරි ගන්න ලක්ෂ මම දැන් 2 කෝටි 10 ලක්ෂ කියන එක හරිද ලක්ෂ 20ක්වත් යන්නේ නැහැ ලක්ෂ 22ක් යයි ඔව් කැලි ඔක්කොට මං අරන් දෙනවා 22 කැලි 22ක් යයි ලක්ෂ 22ක් යයි ඒ කොච්චර කරත් ඔය ජීඑම් පවා මම මේ කතා කරන ජීඑම් ඒජීඑම්ලා දන්නවා ඉතින් ඒගොල්ලන් නිහඬයි දැන් අර මහජන උපෝයක කොමිස සභාව කියන්නේ මොනවත්ම දන්නේ නැති මිනිස්සුනේ. ඔයගොල්ලන් ඒව දන්නවා. මම දැන් ওই ලියුම ලියලා දැන් මාස ගාණක් මෙන්න මේ වගේ විවිධාකාර ප්‍රශ්න තියෙන හොයලා දෙන්න කියලා. හොයන්න මේවා කියලා. ඒකද කතා කරන්නේ. මේ ඔව්. දැන් නමුත් අපි ඉන්න මහත්තයා දැන් තව එකක් කියන්නම්. හරිද? 2021 එස්ටිමේට් එකක් කරා මධ්‍යම පළාත 1. ඒ කියන්නේ මධ්‍යම පළාත නුවර පළාත 1. හරිද? ඒක එස්ටිමේට් එකක් කරපුවාම ඒක 63 ලක්ෂයක් කියලා තිබුණා. එතකොට 2021 63 ලක්ෂයක් 93 ලක්ෂයක් කියලා තිබුණා. මම ඇහුවා ගිහිල්ලා ඇයි මේ 93 ලක්ෂයක් ආවේ කියලා. 93 ලක්ෂෙත් වැඩි 2021 ඒකවානේ. ඊට පස්සේ කිව්වා මේ ට්‍රාන්ස්ෆර් උඩට ගෙනියනවා. මේ බස්නා මේ මධ්‍යම පළාත කඳු කරේනේ සාමාන්‍ය. මේ වංගු ගිහිල්ලා උඩට ගෙනියනවා කිව්වා. මං කොහේ ඇයි උඩට ගෙනියන්නේ? නෑ එතන හෝටලයක් ගන්නවා. මං කියන්නේ කවුද හෝටල් ගන්නවා කිව්වේ? ඒ බොරුනේ. නෑ මෙයා මට ඒක කිව්ව හෝටල්. මං කම අපි හෝටල් ගහන්නේ නෑ. හෝටල් ගහන්න ඕන නම් ඔගොල්ලන් විශ්වාසය එස්ටිමේට් ඉල්ලපම ඒකට අය කරගන්න. හෝටල් ගහන්න මේක ඇතුලේ නෑ. මේ පර්චස් 10 කෑලි 15 කෑලි පොඩි කෑලි කියලා. ඊට පස්සේ එයා කරුවා එයා කොහමද එස්ටිමේට් එකම සංශෝධනය කළා දෙන්න මට ඉල්ලීමක් කරන්න. මං ඉල්ලීමක් කරා ට්‍රාන්ස්ෆෝරේ පල්ලෙහාටම ගෙන්න. මායිමට ගෙන්න. ඊට පස්සේ හදලා මූ හදලා දුන්නේ නෑනේ. හදලා දෙන්නේ නැතුව දැන් මේ ඊයේ පෙරේද මම ගිහිල්ලා මේ 2023 මැයි මාසේ එනකන් එස්ටිමේට් එක දුන්නා. මම එතනට ගිහිල්ලා කෑ ගැහුවා ඇයි මේ එස්ටිමේට් එක දුන්නේ නැත්තේ දෙන්නේ නැත්තේ කියලා. මම මැයි පස්සේ ඉඳන් එස්ටිමේට් එක දුන්නා කියලා කෑ ගැහුවා. මැයි 8 වෙනිදා එස්ටිමේට් එක ඒ 93 ලක්ෂ තිබිච්ච එක 2 කෝටි 2 ලක්ෂයක්. ඉතින් මොනවද කරන්නේ දැන්? මේ මිනිස්සයා ඉඩම ගස් තියලා තමයි ඒකට දැන් සල්ලි ගෙවේ. 2 කෝටි 2 ලක්ෂ 93,000ක 65,000 හදන්න දෙන්නම් කියලා හදන්න නැතුව ඇද ගියා. එතකොට වාර 3ක් මිල ගණනය කිරීම වාර 3ක්. 2022 ඉඳලා ආයේ 2023 ඉඳලා පෙබ්‍රවාරි වෙනකන් තව එකක් ආවා. දැන් 2023 තමයි ඔය ලොකු ගණන් වලින් ආවා. ඉස්සර තිබුණා කිලෝමීටර් එකට 29 ලක්ෂයි කියමුකෝ. දැන් ඇයලා තියෙනවා ලක්ෂ 58ක්. ඒකත් 58කුයි තව 105කුත් ගන්නවා. සම්පූර්ණ ටෝටල් එක දාලා 105ක් ගන්නවා. ඒ වෙන වෙන තැන්වල එක එක කෙනා එක එක ආකාරයෙන් දැන්
हम वन तोड़ती है ना ओन एस्टिमेट का हदला गाना का हदले वाला सीर पहाड़ का आएगा ना लक्ष्य दम ये फिर हम मुकादमे वैदिक के बालान लगे हम लग रही ओ कौन कौन पहचे पहचेसर इन तमाय याने क्या नहीं गोल आंटे वैदिक कराने ना इट पास नमो तीर पास आ रहा विकुन लाइवर लाम गाना हदला कोटा पड़ी पड़ी आए समारा का इन्नन मुदल हमारे लोन कर ला करना है तो कोटे मिनिस्म हमारू है विकुन लगती वाला मे मिनिस्म में दान ये दान ने बुरुवट नहीं දැන් මේ මේ තනි කර මේ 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 එස්ටිමේට් එක අද හැදුවත් යන්නේ 5 ලක්ෂ ගානේ අද හැදුවත් යන්නේ ඒ ගානනේ මේ ගාන අද හැදුවත් මීටර් 85 90 100ක්වත් නැහැ මේ පේන දුර මේ ලයිට් කනුව මෙහෙම ඉස්සරහා තියෙන මේ මිනිසුන්ට ලයිට් නැහැ වගේ තමයි දෙපැත්තට ඉතින් එස්ටිමේට් කරලා බලාගෙන ඉන්නවා ඉන්නවර වාරිය පොලිමියන් ගොඩ 110ට වංචා කරපු එක ඒක ඒක නිකන් අර ඒකලා දින්නේ නැහැනේ තාපික මම සම්මා මුත්තේ මේ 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 නිරාකරණ කරන දේ අහගන්න ඔව් अंबकोटे जंग अभी कुरना मल्लो पीट रिदिगम पारे रिदिगम रिदिगम की व्यार व्यार और रिदिगम पारे इतनी अनकोट रंदनी रंदनी के हंदी अक्का एक अंबकोटे पार के इतनी मल्लो पीट हंदी किलोमीटर हता हर किलोमीटर हता है इतनी दकुन टेरला मीटर किलोमीटर अटक कितर आने तीन ඒ ගියාම අම්ම කොටේ හන්දේ කියලා පොලිසියට නෙමෙයි අපි හැමතැනම පොලිසියට සම්බන්ධ නැහැ ඒගොල්ලන් එක්ක කතා කරලාට වැඩක් නැහැ ඒගොල්ලන් කතා කරන්නේ විදුලි බල මණ්ඩලේ පැත්තට නෙමෙයි කතා කරලා විදුලි බල මණ්ඩලේ පැත්තට කතා කරලා වෙන්දිසි පාරට ඇඟිලි දික් කරනවා අයි මේක ගෙවන්න දැන් ඉතින් මං කිව්ව මහජන උපයෝගක සමාව තමයි අපිට ඉන්නේ එකම පුජ්‍යලයා එයා එකතෙන්ට ගිහිල්ලා විනීද වෙනවනේ ඉතින් මම මේ දැනුත් කෝල් කරලා ඇහුවා එයාලා මේ තාම 2024 ට ආයවැය अरे वे गणने क्रीमक मेवन तो दीलने अदटत् मे मुहूर्ते नैगे योड़ हरण दिनोने मे अस्टिमेट थी ना दिदा शिशिने दौड़ शनि मसे तीस आवलांग आवलांग ताव दीर्घवेन अभी मे मे ता मत नहीं मनुष्य हम कर लोन लगाना इतना मैं हाथ पर्चे सब विसीबंद है हाथ विस्पंद मंडले मैं असीमित अस्तमित बहु मे संबंध अस्तमित मुझे बहु अस्तमित अड़वे अड़ेगा මේ මේ වාර්ෂික වාර්ෂික බල මණ්ඩල බැඳිලා නැද්ද මොකද හේතුව දැන් ඒගොල්ලෝ ට්‍රාන්ස්ෆෝමර් එකක් හයි කරනවා අවශ්‍ය තැනට ඔව් ඔව් එතකොට ඒ ක්‍රමයෙන්ම මේගොල්ලෝ පුරවැසියෝ නිසා අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ මේ මේ ට්‍රාන්ස්ෆෝමර් එක දෙන්න ඕනේ දෙන්න ඕනේ එතකොට මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ විදුලිය මේ කිසියම් විදිහක වැයපක්ෂය වගේම වැයබර මේක ජනතාවට පටවලා හොඳද ඒ ආකාරයෙන් විදුලි බල මණ්ඩලය කරන්න ඕන එක මොකද හේතුව ඒකටත් එක්කනේ ඔය සියලුම මේ මේ ගාන කරන්නේ හරිද ඉතින් එහෙම කරන්න බෑ මොකද හේතුව සේවාවක් සපයනවා සේවයට අවශ්‍ය ඒ ඒ වටපිටාවත් හදලා තමයි දෙන්න ඕන ඔව් ඉතින් තවදේ මේක තව දෙයක් තියෙනවානේ අපි මේ මේ විදුලි බල මණ්ඩලය කියන්නේ තාම විදුලි බල අමාත්‍යාංශයෙන් රන් කර බැඳීමක් තියෙන ආයතනන්නේ වාර්ෂික බජට් එකකින් එකතු අවයවය විමද්දගත අවයවයෙන් වාර්ෂිකව මේ මේගොල්ලන්ට මුදලක් දෙනවනේ CP එකට CP එකට දෙනවා